අයිබෝන් සියලු දෙනාටම එහෙනම් අද අපි බලමු කොහොමද මේ වගේ දවස්වලට ඉතාමත් වැදගත් වෙන මේ වගේ ඉමර්ජන්සි ලැම්ප් එකක් ලේසියෙන්ම හදාගන්නේ කරන්ට් එක ගිය වෙලාවට ඔටෝමැටික් ඔන් වෙන්නත් ඊට පස්සේ කරන්ට් එක ආවට පස්සේ බැටරි එකෙන් charge වෙලා මේ ඉමර්ජන්සි ලැම්ප් එක charge වෙන්නත් හදාගන්නේ කොහොමද කියන එක අද වීඩියෝ එකෙන් බලමු. සාමාන්‍යයෙන් මේ වගේ හොඳ ඉමර්ජන්සි ලැම්ප් එකක් කඩේ රුපියල් 2500ක් විතර යන මේ දිනවල ඉතින් මේ විදිහ එකක් ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මේ මම අද කරන්න යන්නේ මෙන්න මේකේ මම ගාව තියෙන මේ කැඩුන එකේ මම මේකේ සර්කිට් එක අයින් කරලා තියෙන්නේ. අයින් කරලා මොකද ඒකේ බැටරි දෙකත් අප්සෙට් වෙලා තිබ්බා. සර්කිට් එකේ ඩැමේජ් තිබ්බා. ඒ නිසා මම මේකේ LED ටික විතරක් මෙහෙම ගත්තා. ඒකට මම වයර් දෙකක් මෙහෙම පාස්සගෙන තියෙනවා. ඒතර ඕගොල්ලන්ට පැහැදිලිව පේනවා ඇති. මේකේ LED පහළ ඉඳලා ගත්තොත් තියෙන්නේ සමාන්තරගත ලෙස LED 10ක් මෙහෙම උඩට යනකම් තියෙනවා. එතකොට එවැනි LED සමාන්තරගත ක්‍රමයට LED ස්ට්‍රිප් 3ක්. ඒ කියන්නේ එතකොට 30ක් තියෙනවා මේකේ සම්පූර්ණ LED. ඒතර මේ LED 30ම ඉතාමත් හොඳින් දැල්ව ගන්න පුළුවන්. මම මේ අද කියලා දෙන ඉමර්ජන්සි ලයිට් එක හදන්න පුළුවන් ඔයගලන්ට ඉතාමත් පහසුයි. මම අද මේ වගේ එකක් ගත්තට ඔයගලන්ට පුළුවන් LED ශ්‍රේණිගතව සහ සමාන්තරගතව යොදාගෙන කරන්න. මම ඒක කරන්නේ කොහොමද කියන එකේ පින්තූරයක් මේ වීඩියෝ එකේදී ඔන්න ඔය විදිහට මම දාන්නම්. ඒතර ඔයගලන්ට මේක පහසුවෙන්ම අඳුර ගන්න පුළුවන්. හරි එහෙනම් අද යමු අපි වීඩියෝ එකට. ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරොත් මේ වගේ දාන වීඩියෝ ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න හැකියාවකුත් තියෙනවා. හරි එතකොට මේකට ඇත්තටම ඕන වෙනවා අපිට. මම මේකෙදි පාවිච්චි කරන්නේ මේ ඉස්සලාම් මේ වගේ බැටරි එකක් ඕන වෙනවා. මේක 3.7 volt 1200 mAh rechargeable lithium ion battery එකක්. ඒකත් එක්කම අවශ්‍ය වෙනවා හොඳට මේක සර්කිට් එක දැන් හදාගෙන තියෙනවා. මම ඔයගලන්ට පැහැදිලි කරන්නම් ඒකින් එක් කොහොමද කියලා. එතකොට ඔයගලන්ට ඉස්සලාම ඕන වෙනවා මෙන්න මේ වගේ ෆෝන් charger එකක්. ඔයගොල්ලෝ දැකලා ඇති පරණ ෆෝන් එකකින් ගලවගත්ත ෆෝන් charger එකක් මේ තියෙන්නේ. ෆෝන් charger එකේ output එක මෙතන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති output එක. output එක මම මේ ෆෝන් charger එක තමයි මෙතනදී පාවිච්චි කරන්නේ මේකට supply දෙන්න. එතකොට මේකේ DC ඍණ සහ ධන තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන. මේක ඍණ මේක ධන. එතකොට මේක 5 volt out කරන්නේ මේ charger එකෙන්. එතකොට ඊළඟට ඔයගොල්ලන්ට ඕන වෙනවා මේ වගේ රිලේ එකක්. මම මේකේ සර්කිට් ඩයග්‍රෑම් එක ඔයාලට මේකේ දාන්නම්. එතකොට මේ වගේ රිලේ එකක් මේක 5 volt රිලේ එකක්. මේකකුත් ඕන වෙනවා. මේකත් එක්ක ඔයගොල්ලන්ට මේ වගේ ඩයෝඩ් එකක් මම මෙතනදී මෙතන හැටියට කොළ පාට අග්‍රය අරගෙන තියෙන්නේ ධන ලෙස, සුදු පාට අග්‍රය ඍණ ලෙස. මේක රිලේ එක ගත්තා මේ දෙපැත්ත පින් දෙක තමයි අපි සප්ලයි දෙන්න ඕන. ඒතකොට සප්ලයි දෙනකොට ධන අග්‍රයට මේ වගේ අපි ඩයෝඩ් එකක් දාලා තියෙන 1N4007 ඩයෝඩ් එක ඊර තියෙන පැත්ත අනිත් පැත්ත. ඒතකොට ඍණ අග්‍රයට. ඒතකොට රිලේ එකක් ගත්තා මේ මැද එක තමයි කොමන් අග්‍රය. එතකොට මේක එහා පැත්තේ පින් දෙකක් තියෙනවා මේ දෙක රිලේ එකේ. ඒතකොට ඒ රිලේ එකෙන් එකෙත් මේ පැත්ත මෙහෙම හරව ගත්තම මේක යට එක. ඒ කියන්නේ මේක අපි කියනවා normally close අග්‍රයට තමයි අපි මෙහෙම වයර් එකක් පාසගෙන තියන්නේ. මේ පැත්තේ normally open එක අපි ඒ විදිහටම තියලා තියෙනවා. හරි. දැන් අපි එතකොට කොහොමද කියලා බලමු. මේ 5 volt relay එකයි පරණ battery charger එකකුයි අපි එතකොට battery charger එකේ මෙහෙම මේ දෙක පාසගෙන තියෙනවා. මේ වගේ පාසගෙන ධන සහ ඍණ. එතකොට ඒකෙන්ම අපිට ඊළඟට අවශ්‍ය වෙනවා මේ කිව්වා වගේ මේක තමයි lithium ion battery charging module එක. මේ module එකකුත් ඔයගොල්ලන්ට ඕන වෙනවා. මේ module එක නම් ඉතාමත් පහසු මුදලකට ගන්න පුළුවන්. රුපියල් 100ක් වගේ මුදලක් වෙන්නේ. මේ module එක ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒතකොට ඒකේ ඔයගොල්ලන්ට පේනවා මේ එතනින් ඕන ඔයගොල්ලන්ට මේක පාවිච්චි නොකර ෆෝන් charger එක පාවිච්චි නොකර ඔයගොල්ලන්ට direct ඕන නම් USB ම මෙතනින් supply කරන්නත් හැකියාවක් තියෙනවා. එතකොට මේකෙත් තියෙනවා එහෙම ගත්තම ධන
ඉන්පුට් එක සහ ඍණ ඉන්පුට් එක පේනවා ඇති මෙතන ඉන් ඍණ තන ධන. එතකොට අපිට ඒකේ මේ ඍණ එක පාස්සගෙන ඒක තමයි රිලේ එකෙත් මෙහෙම ඍණ එකටම පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ පැත්තේ මේ රිලේ එකෙන් එන ධන එක, ඒ කියන්නේ මෙන්න මේ වයර් එක, ඒක අපි මේකේ ධන එකටම මේ හරියට මෙහෙම පාස ගන්න ඕන. ඊට අමතරව මේකේ බැටරි කියලා තියෙනවා. BAT ඍණ BAT ධන. එතකොට බැටරි එකේ අපි මේ charge කළ යුතු බැටරි එකේ අපි ධනත් සහ ඍණට සම්බන්ධ කරගන්න අවශ්‍යයි. හරි, දැන් මම මේකට මෙහෙම මේ අර ඉස්සලා කිව්වා වගේම මම මේක පාස්සගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට මේ ඩයග්‍රෑම් එක මම මේකේ දාන්න වීඩියෝ එකේදී. ඒතර ඕගොල්ලන්ට මේක මේව කරගන්න මේ පහසුවෙන් හදාගන්න පුළුවන්. ඒතර මම කිව්වා වගේ ඕගොල්ලන්ට ඕන නම් මේකට සප්ලයි දෙන්න පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ charge මේ ෆෝන් එකකින් ගත්ත චාර්ජරයක් හරි අපේ මේ මොඩියුල් එක charge කරගන්න ඩිරෙක්ට් මෝඩ් නම් මේ වගේ මොබයිල් ෆෝන් චාර්ජර් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හරි, දැන් මම ඒක සියලුම දේවල් ටික කිව්වා වගේම එකට සම්බන්ධ කරගෙන තියෙන ඕගොල්ලන්ට පැහැදිලි ඇති. දැන් මම සම්බන්ධ කරන්නම් බැටරි එක. මම කිව්වා වගේ මේ අග්‍ර දෙක තමයි බැටරි එකට. ඒතර බැටරි එකේ මේ අග්‍රේ ධන අග්‍රයට සම්බන්ධ කරනවා. ඒ වගේම මේ පැත්ත ඍණ අග්‍රය සුදු පාට එක තමයි ඍණ අග්‍රය. ඒතකොට මේ දෙකම සම්බන්ධ කරනවා. ඒකත් එක්කම ඔයාලට කියන්න දැන් මේ ටික සම්බන්ධ කරගෙන තියෙන්නේ. මම මේ පැත්තෙන් මොබයිල් ෆෝන් එකට මෙහෙම ප්ලග් කරනවා charge කරන්න. මම මේ මොබයිල් ෆෝන් charger එකත් මම ප්ලග් එකට ප්ලග් කරගන්නම්. ප්ලග් කරගන්න සවි කරගන්න. හරි, ඊට පස්සේ දැන් මේ අපේ LED ලයිට් එක, එහෙම නැත්නම් මම මෙතන පාවිච්චි කරන්නේ මෙන්න මේක. මම ඔයගොල්ලන්ට පෙන්නුවා ඉස්සල්ලා පෙන්නුව එක. ඕනනම් අපිට ඒක තියෙන ඒක වෙනුවට වෙන එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. මෙන්න මේක තමයි දැන්ට පාවිච්චි කරන එක. මම මෙතනදී පාවිච්චි කරන එක. එතකොට ඔයගොල්ලන්ට LED ස්ට්‍රිප්ස් හදලා පාවිච්චි කරන්නත් පුළුවන්. මම ඒක හදන හැටිත් කියලා දෙන්නම්. දැන් මම මේකට මේකේ මේක මෙතන තියලා මේකට මම සප්ලයි මේකේ දැන් සම්බන්ධ කරන හැටි කියන්නම්. මේක තමයි ධනාග්‍රය. එතකොට ධනාග්‍රය මම කෙලින්ම සම්බන්ධ කරනවා රිලේ එකේ මේ සුදු පාට වයර් එකට. කියන්නේ අපි කියන්නේ normally close wire එක. ඊට පස්සේ මේකේ රිලේ එකේ මේ මැද පින් එක නැත්නම් රිලේ එකේ common එක සම්බන්ධ කරනවා මේ බැටරි එකත් එක්ක තියෙන මේ ධන සප්ලයි එකටම. ඔයගොල්ලන්ට පේනවා මම සම්බන්ධ කරලා තියෙන්නේ. ඊට පස්සේ බැටරි එකේ බල්බ් එකේ ඍණ එක මම සම්බන්ධ කරනවා බැටරි එකේ මේ පැත්තේ ඍණ එකට. ඔයාලට පැහැදිලිව පේනවා ඇති දැන් LED එක දීප්තිමත් ලෙස දැල්වෙනවා. ඒ කියන්නේ දැල්වෙනවා කියන්නේ දැන් සප්ලයි තියෙන වෙලාව ඒ කියන්නේ අපි මේ වෙලාවේදී උපකල්පනය කරනවා කරන්ට් එක මේ ගිහිල්ලා තියෙන්නේ කියලා. මම තාම ප්ලග් කරේ නැහැ. ඔන්න දැන් මම ප්ලග් එක ගහනවා. ඒ කියන්නේ සප්ලයි ආව කියන එක. ඒතර බලා ගන්න පුළුවන් මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න දැන් මම ප්ලග් කරනවා. පැහැදිලි. දැන් LED එක නිමිලා ගියා. මෙතන බැටරි එකෙන් දැන් සප්ලයි ඇවිල්ලා තියෙන charge වෙනවා. ඒතර රිලේ එක හරහා රිලේ එක ඔන් වීම නිසා අපේ charging module එක මේ charge වීමට පත් වෙලා තියෙන්නේ. charge වෙමින් තියෙන බැටරි එක. ඒතර බැටරි එක full charge වුණාම මේක නිල් පාට වෙනවා LED එක මේ module එකේ. මේ තියෙන අපේ රිලේ එකට සහ බැටරි එක charge කරන්න ගන්න බැටරි charger එක. ඕනනම් මේක වෙනුවට බැටරි charger එකකින් උනත් මෙතනට USB හරහා ඔයගලන්ට සප්ලයි දෙන්න පුළුවන්. මම ආයෙසරයක් මගේ මේක ප්ලග් එකෙන් මම ඔන්න මේ ඔයගොල්ලෝ මෙතන බලන් ඉන්න මේ සැපයුම ඔන්න විසන්ධි කරනවා. ඒ කියන්නේ කරන්ට් එක යනවා කියන එක. ඒතර ඔයගොල්ලන්ට ඉමර්ජන්සි ලයිට් එකක ක්‍රියාකාරීත්වය දැක් ගන්න පුළුවන්. ඔන්න මම විසන්ධි කරනවා.
ඒ සැනකින්ම LED එක පත්තු වෙනවා. ඔයගොල්ලන්ට මේ LED එක ඕනම LED strips මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන හැටිත් කියලා දෙන්නම්. ඔන්න ඒ විදිහට තමයි මේකේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. ඔන්න සප්ලයි මම ආයෙ දුන්නා. දුන්න සැනින්ම මේක ඔෆ් වෙනවා. ආපහු සරයක් මම සප්ලයි අයින් කරපු ගමන්ම දැල් වෙනවා. ඉතින් ඊටමත් පහසුවෙන් හදාගන්න පුළුවන් රිලේ එකක් සහ මේ charging module එකක් පමණයි අවශ්‍ය වෙන්නේ. මම මේ මගේ සම්පූර්ණ ලයිට් එක හදලා මේක ඇතුළට එක්ලස් කරලත් ඔයගොල්ලන්ට වීඩියෝ එකේදී පෙන්වන්න. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම දැන් මේකට සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට මේක තමයි අපි එතකොට සප්ලයි දෙන වයර් එක ඇතුලෙන් ගත්තේ මේන් සප්ලයි දෙන එක. එතකොට මම විශේෂ කාරණයක් කියනකොට දැන් දවල් කාලේදී මේකෙදී ඉමර්ජන්සි ලයිට් එක ඔයගොල්ලන්ට ඔෆ් කරලා තියාගන්න ඕන නම් මේ වගේ ස්විච් එකක් දාගත්තා මම. එතකොට කරන්ට් එක විදුලි විසන්ධි වීමකදී දවල් කාලේදී ලයිට් එක ඔෆ් කරලා තියන්න පුළුවන්. ඒකත් මම මේකේ ඔයගොල්ලන්ට පේනවා. මම ඔයගොල්ලන් කියලා දීපු රිලේ එකයි බැටරි ෆෝන් චාර්ජර් එකයි සියලුම දේවල් ටික මම මේක ඇතුලේ තමත් පහසුවෙන් සවි කරගත්තා. ඊට පස්සේ මම මේ ස්විච් එක දාලා තියෙන්නේ. මම ඒක ඩයග්‍රෑම් එකෙත් පෙන්නන්නම්. LED ස්ට්‍රිප් එකේ ඉඳලා එන එක සහ රිලේ එකට සම්බන්ධ වෙන තැනට. එතකොට අපිට දිවා කාලේදී අවශ්‍ය නැත්තම් මෙහෙම ඔෆ් කරලා තියන්න පුළුවන්. එතකොට මම මේක හරි සවි කරගන්නම්. ඉතාලම පහසුවෙන් ඔයගොල්ලන්ටත් මේක හදන්න පුළුවන්. හොඳ එළියක් ලබා ගන්නත් පුළුවන්. ඉමර්ජන්සි ලයිට් එකක් ලෙස ඉතාමත් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් මම දිවා කාලේදී ලයිට් එක මෙහෙම ඔෆ් කරන්න පුළුවන්. ඒ වගේම මට මේ ඔන් කරන්න පුළුවන්. අවශ්‍ය නම් ස්විච් එක දාලා තියෙන එකට. දිවා කාලේ අවශ්‍ය නැත්තම්. ඉතින් මේ සියලුම ඩයග්‍රෑම් එක මම පැහැදිලිව දාන්නම් වීඩියෝ එකේම. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් එක ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන වැඩේ ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එකේදී අපහැදිලි තැනක් තියෙනවා නම් පාර්ථ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මේ දිනවලට තමත් වැදගත් වෙයි කියලා හිතන පොඩි ක්‍රියාකාරකමක් තමයි අපි අද ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේ කරේ. එහෙනම් තවත් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් මදාම ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට අපි හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් වේවා.